Audio Jungle. Audio Jungle. Audio Jungle. අපි එතකොට මේ වෙද්දී වත්කමක් කියන්නේ මොනවද කියලා කතා කරා, වගකීමක් කියන්නේ මොනවද කියලා කතා කරා, හිමිකමක් කියන්නේ මොනවද කියලා කතා කරා. අපි යම් පුතාද වියදමක් කියන්නේ මොකක්ද කියලා බලන්න. වියදමක් කියන්නේ right. වියදම් වියදම් හරිද? right. දැන් අපි එදිනෙදා භාවිතයේදී වියදම් කියන්නේ මොකක්ද? දැන් ඔයාට අම්මා රුපියල් 200ක් දෙනවා ඉස්කෝලේ යන්න. හවස ගෙදර ආවට පස්සේ අම්මා අනවා කෝවර රුපියල් 200. ඔයාගෙන මොකද? ඒක වියදම් වුණා. අම්මාන මොනාටද වියදම් වුණේ? ඔයාගෙන ඉස්කෝලේ යද්දි බස් එකේ ගියා, කෑම කෑවා, ඔය පෑනක් කීම ගත්තා. ඉතින් ඒක වියදම් වුණා. එතකොට වියදමක් කියලා කියන්නේ පුතා දැන් මේ අපේ ව්‍යාපාරය කියලා හිතන්නකෝ. right. මේක අපේ ව්‍යාපාරය. එතකොට වියදමක් කියන්නේ මේ ව්‍යාපාරය ඇතුලේ තියෙන සල්ලි අරමුදල් ව්‍යාපාරයෙන් පිටතට ගලාගෙන යන මාර්ග. සල්ලි එළියට ගලාගෙන යන මාර්ග. පැහැදිලිද? right. එහෙනම් මම කියනවා අරමුදල් පිටතට ගලාගෙන යාමේ ප්‍රවාහයන් තොර ප්‍රවාහයන් කියලා කියන්නේ සල්ලි එළියට යන මාර්ග. ව්‍යාපාරයක තියෙන සල්ලි ටික එළියට යන මාර්ග අපි කියනවා වියදම් කියලා. මොනවාද සල්ලි එළියට යන මාර්ග? ව්‍යාපාරයක සල්ලි එළියට යන මාර්ග මොනවාද? දැන් එකක් තමයි සේවකයන්ට පඩි ගෙවනවා නේ. වැටුප්පා වේතන. සේවකයන්ට වැටුප් ගෙවද්දී ව්‍යාපාරේ සල්ලි එළියට යනවා. ආපහු රක්ෂණ ගාස්තු ගෙවද්දී ව්‍යාපාරේ රක්ෂණ ගාස්තු ගෙවද්දී සල්ලි ටික එළියට යනවා. ව්‍යාපාරේ විදුලි වියදම් ගෙවද්දී විදුලි වියදම් විදුලි වියදම ගෙවද්දී සල්ලි ටික එළියට යනවා. පැහැදිලිද? ව්‍යාපාරේ දුරකථන ගාස්තු ගෙවද්දී මොකද වෙන්නේ? ව්‍යාපාරේ සල්ලි ටික එළියට යනවා. පැහැදිලිද? ඒතර මෙන්න මේ විදියට සල්ලි එළියට යන මාර්ග අපි කියනවා වියදමක් කියලා. right. සහ ඒ කියන්නේ සල්ලි එළියට යන මාර්ගයි ආපහු දෛනික ව්‍යාපාර කටයුතු වලින් පැන නගින පාඩු. එදිනෙදා බිස්නස් එක කරගෙන යද්දී යම්කිසි පාඩුවක් පැන නැගුණොත්, පාඩුවක් සිද්ධ වුණොත් ඒ පාඩුව අපි සලකන්නේ වියදමක් ඇටියට. දැන් මේ හිතන්නකෝ. දැන් අපි කරන්නේ ඇඳුම් බිස්නස් එකක්. දැන් අපි බිස්නස් එක කරගෙන යද්දී ලංකාවේ නිලියෙක් ඇවිල්ලා
ඇඳුම් ටික හොරකම් කරන් යනවා. රයිට්. දැන් පුතා ඒක වත්කමක්ද? නිලි ඇඳුම් ටික හොරකම් කරන් ගියා. වත්කමක්ද? නෑ. වගකීමක්ද? කාට හරි ගෙවන්න ඕන එකක්ද? නෑ. ඒක බිස්නස් එකෙන් වෙච්ච පාඩුවක්. එදිනෙදා බිස්නස් එකේ සිදුවෙච්ච පාඩුවක්. අන්නේ පාඩුව අපි සලකන්නේ වියදමක් ඇටියට. පැහැදිලිද? දැන් මේ වගේ තව තියෙනවා. බිස්නස් එකෙන් ණයට බඩු ගන්න කට්ටිය ඉන්නේ. අපි යාලට කියන්නේ ණය ගෙතියෝ කියලා. එතකොට මේම ව්‍යාපාරයෙන් බඩු ගත්ත කෙනෙක් ඉන්නවා. ණය ගැතියේ ණය ගැතියා හරිද? මෙයාගෙන් අපිට එන්න ඕන 15000. සල්ලි 15000ක් එන්න ඕන. මෙයා කූරියා ගන්නවා. ඒ කියන්නේ මෙයා මරණයටපත් වෙනවා. දැන් සල්ලි හම්බ වෙනවද? නෑ. සල්ලි ටික ගන්න වෙන්නේ නෑ. එහෙනම් අපිට ඒක ලාභයිද පාඩුයිද? පාඩුයි. ඒතර මේ පාඩුව අපි ගිනුම් කරන්නේ සලකන්නේ වියදමක් ඇටියට. පැහැදිලිද? වියදමක් ඇටියට. තේරුණාද? right. ඒතර මේ වගේ තව කේසස් තියෙනවා. ගම් වතුරක්, සුලි සුළඟක්, සුනාමියක් ඇවිල්ලා ව්‍යාපාරේ තියෙන තොගය හානි වෙනවා. තොගේ ගිනි ගන්නවා. ගින්නකින්. ගම් වතුරට තොගේ අවුවෙලා ගම් වතුරට තොග්ග ටික ගහගෙන යනවා. දැන් මේවා එදිනෙදා ව්‍යාපාර කටයුතු වලින් පැන නගින්න පාඩු. මේ පාඩු ගිනුම් කරන්නේදී හඳුන්වන්නේ වියදම් ඇටියට. පැහැදිලිද? right. එහෙනම් වියදම් කියන්නේ මොනවද පුතා? අරමුදල් එළියට ගලාගෙන යාමේ ප්‍රවායන් මාර්ග සහ දෛනික ව්‍යාපාර කටයුතු වලින් පැන නගින පාඩු අපි සලකනවා වියදම් ඇටියට. පැහැදිලිද? right. එන්න ටියුට් එකට. එහෙනම් ලියන්න වියදමක් කියන්නේ මොකක්ද? right. එතන ලියන්නේ එනම් වියදම් කියලා දාලා ලියන්න. එතන එනම් ව්‍යාපාරයක අරමුදල් පිටතට ගලාගෙන යාමේ ප්‍රවායන් වරන් ඇතුලේ දාන්න ප්‍රවායන් මාර්ග. වරන් ඇතුලේ දාන්න මාර්ග. ප්‍රවායන් කියන්නේ සල්ලි එළියට යන මාර්ග. ප්‍රවායන් සහ දෛනික ව්‍යාපාර කටයුතු තුලින් පැන නගින පාඩු වියදම් නම් වේ. හරිද? right. හරි පුතා එහෙනම් ආපහු බලන්න. එනම් වියදම් යටතේ. හරිද? පුතා ටියුට් එක නැත්තම් ඔයා පොතේ දැනට ලියාගන්න. ටියුට් එක හම්බුනාට පස්සේ ටියුට් එකේ ලියන්න. එනම් ව්‍යාපාරයක අරමුදල් පිටතට ගලාගෙන යාමේ ප්‍රවායන් සහ
සහ දෛනික ව්‍යාපාර කටයුතු තුලින් ප්‍රවාහයන් සහ දෛනික ව්‍යාපාර කටයුතු තුලින් පැන නගින අලාභ වියදම් නම් වේ. හරිද? මේවා ප්‍රධාන වශයෙන් කොටස් දෙකකි. මේවා ප්‍රධාන වශයෙන් කොටස් දෙකකි. මේවා ප්‍රධාන වශයෙන් කොටස් දෙකකි. පුතා එතන ටියුට් එකේ දීලා තියෙනවා එක ප්‍රාග්ධන වියදම් දෙක අයබාර වියදම්. හරිද? ප්‍රාග්ධන වියදම් අයබාර වියදම්. දැන් ටියුට් එක නැත්තම් ඔයා පොතේ ලියා ගන්න කොටස් දෙකකී අංක 1 ප්‍රාග්ධන වියදම් අංක 2 අයබාර වියදම්. හරිද? right. දැන් අපි බලමු මොකක්ද ප්‍රාග්ධන වියදමක් කියන්නේ කියලා. ප්‍රාග්ධන වියදම ප්‍රාග්ධන වියදමක් කියන්නේ ඒ වියදම ඇවිල්ලා සාමාන්‍යයෙන් නැවතත් ඇති නොවන සාමාන්‍යයෙන් නැවතත් ඇති වෙනවට අපි කියනවා පුතා පුනරාවර්තනය වෙනවා කියලා. එතකොට සාමාන්‍යයෙන් නැවතත් ඇති නොවන කියන්නේ පුනරාවර්තනය නොවන. හරිද? දැන් මෙහෙමයි. ඔයා ඉන්නේ උසස් පෙළනේ. හරි. සාමාන්‍ය පෙළ පවු කරන්න ආවේ. එතකොට දැන් ටික උසස් වචන තමයි භාවිතා කළ යුත්තේ. අර පොඩි කාලේ ළමා කාලේ භාවිතා කරපු වචන වලට වඩා. පැහැදිලිද? ඒකට ඒක ටික හුරු වෙන්න වෙනවා. හරිද? එතකොට මේ සාමාන්‍යයෙන් නැවතත් ඇති වෙනවට අපි කියන්නේ පුනරාවර්තනය වෙනවා කියලා. ඒතර සාමාන්‍යයෙන් නැවතත් ඇති නොවනවට කියන්නේ පුනරාවර්තනය නොවන. ඒ කියන්නේ ආපහු මේ වියදම සැරින් සැරේ ඇති වෙන්නේ නැහැ. ඊළඟට වියදමේ ප්‍රතිඵලය ගිණුම් කාල පරිච්ඡේද කිහිපයක් පුරා පැතිරී යන වියදම්. right. පොඩ්ඩක් ඉන්න. right. ඒතර ප්‍රාග්ධන වියදමක් කියන්නේ මොකද්ද පුතා? සාමාන්‍යයෙන් නැවතත් ඇති නොවන. ඒ කියන්නේ ඒක ආපහු නිතර ඇති වෙන එකක් නෙමෙයි. වියදමේ ප්‍රතිඵලය ගිණුම් කාල පරිච්ඡේද. හරිද? කිහිපයක් පුරා යනවා.
එතකොට එකවුන්ටින් වලදී ගිණුම් කාල පරිච්ඡේදයක් කියන්නේ මාස 12. මාස 12. දැන් අපි ගත්තොත් 2020 1 පටන් ගත්තොත් ඒ අවුරුද්ද ඉවර වෙන්නේ 2020 12:31. එතන මේකට අපි කියනවා ගිණුම් කාල පරිච්ඡේදයක් කියලා. රයිට්. එතකොට මේ ප්‍රතිඵලය මෙතනින් ඉවර වෙන්නේ නෑ. හරිද? ඒක යනවා ඊළඟ අවුරුද්දට. එතකොට ඊළඟ අවුරුද්ද තමයි 2021. එතකොට මේක 2020න් ඉවරුන්නේ ගියා 2021ට ප්‍රතිඵලය. එතනින් නතර වෙන්නේ නැහැ. සමහරක් වෙලාවට ඒකෙන් නතර නොවි ඒක යනවා 2022ට. සමහරක් වෙලාවට එතරින් නතර නොවි ඒක යනවා 2023ට. ඒමත් වෙන්න පුළුවන්. පැහැදිලිද? සමහරට එතනිනුත් නතර වෙන්නේ නැතුව තව අවුරුද්දකට යනවා. පැහැදිලිද? right. එතකොට මෙන්න මේ වගේ වියදමක් අපි කියනවා ප්‍රාග්ධන වියදමක් කියලා. ප්‍රාග්ධන වියදමක්. හරිද? දැන් අපි බලමු උදාහරණයක්. right. මොනවාද මේම වියදමක් තියෙන්නේ? ව්‍යාපාරේ සල්ලි එළියට යන්න ඕන. right. සල්ලි එළියට යන එකක්. හැබැයි ඒක නැවත නැවත ඇති වෙන එකක් නෙමෙයි. ඒ වගේම ප්‍රතිඵලය එක අවුරුද්දකට සීමා නොවි මේ වගේ අවුරුදු කිහිපයක් පුරා පැතිරී යනවා. උදාහරණයක් ඉඩමක් ගැනීම. ඉඩම්. දැන් පුතා ඉඩමක් ගන්න එක නැවත නැවත ඇති වෙනවද? දැන් ලයිට් බිල ගෙවන එක බලන්න. ලයිට් බිල නැවත නැවත ඇති වෙනව නේද? මේ මාසෙත් ගෙවනවා, ඊළඟ මාසෙත් ගෙවනවා, ඊළඟ මාසෙත් ගෙවනවා. හැබැයි මේ ඉඩම් ගන්න එක මේ මාසෙත් ඉඩම් ගන්නවා, ඊළඟ මාසෙත් ඉඩම් ගන්නවා. එහෙම වෙනවද? නෑ. එතකොට මේ ඉඩම් ගන්න එක නැවත නැවතත් ඇති වෙන්නේ නෑ. එතකොට ප්‍රතිඵලය දැන් මේ ඉඩම අපි මොනාරි වගා කරනවා කියලා හිතන්න. එතකොට 2020 අවුරුද්දේ වගා කරනවා. 2020 අවුරුද්දේ 12:31 ඉඩම බුක් ගාලා නැතු වෙලා යනවද? ඒ වෙනවද? නෑ. ඒ ඉඩම 2021කටත් එනවා. නේ. ඒ අවුරුද්දෙත් වගා කරනවා. ඒක 22කටත් එනවා. 23ටත් එනවා. තව අවුරුදු ගණනාවක් වගා කරයි. පැහැදිලිද? මෝටර රථයක් ගන්න එක. මෝටර රථ ගන්න එක. පුතා මෝටර රථ ගන්නවද? මේ මාසේ ඊළඟ මාසේ එහෙම මෝටර රථ ගන්නවද? නේ. පැහැදිලිද? ඒතකොට ඒව නැවත නැවත ඇති වෙන්නේ නේ. ඒතකොට ඒ ගන්න මෝටර රථය 2020න් ඉවර වෙනවද? 20 අවුරුද්දෙන් ඉවර වෙනවද? නේ. මේ අවුරුද්දෙත් මේ මෝටර රථය භාවිතා කරනවා. ඊළඟ අවුරුද්දෙත් භාවිතා කරනවා. ඊට පස්සේ අවුරුද්දෙත් භාවිතා කරනවා. පැහැදිලිද? තේරුණාද? අන්න ඒ වගේ වියදමක් අපි කියනවා ප්‍රාග්ධන වියදමක් කියලා. සැබෑවටම ප්‍රාග්ධන වියදමක් කියන්නේ ව්‍යාපාරයක තියෙන
ජංගම නොවන වත්කම්. දැන් ඔයා බලනවා මොනාද ජංගම නොවන වත්කම් කියන්නේ කියලා. අපි එදා කරානේ. රයිට්? ඒ කියන්නේ අපි දිගු කාලයක් භාවිතා කරන වත්කම්. මොනාද? ඉඩම්, ගොඩනැගිලි, මෝටර රථ, ගෘහ භාණ්ඩ, යන්ත්‍ර, කාර්යාල උපකරණ, ඒ කියන්නේ ෆැක්ස් මැෂින්, ෆොටෝකොපි මැෂින්, ඒ වගේ ඒවා. ඒතර මේවා ගන්න යන සල්ලි නැවත නැවතත් මේක අපි දරනවද? සැරෙන් සැරේ ගන්නවද? ඉඩම්, ගොඩනැගිලි, යන්ත්‍ර, මෝටර රථ, ගෘහ භාණ්ඩ නිතර නිතර ගන්නවද? නෑ. පැහැදිලිද? වියදමක් කියලා කිව්වේ අපේ මේ ව්‍යාපාරයේ තියෙන සල්ලි පිටතට ගලාගෙන යාමේ ප්‍රවාහයන්. සල්ලි එළියට යන මාර්ග. හරිද? සල්ලි එළියට යන මාර්ග. එතකොට අපේ තියෙන සල්ලි ටික එළියට යන මාර්ග. අරමුදල් පිටතට ගලාගෙන යාමේ ප්‍රවාහයන්. සහ දෛනික ව්‍යාපාර කටයුතු වලින් පැන නගින පාඩු. පැන නගින පාඩු. අපි කියනවා වියදම් කියලා. දැන් පාඩු කියන්නේ අපේ තොගය ගින්නකට අවු වෙනවා. ගම් වතුරකට අවු වෙනවා. තොගය කවුරු හරි හොරකම් කරන් යනවා. මේවා පාඩුනේ පුතා. ඒම පාඩුවක් අපිට වත්කමක්ද සම්පතක්ද? නෑ. ඒම පාඩුවක් අපිට වගකීමක්ද? නෑ. අන්නේ පාඩු සහ සල්ලි එළියට යන මාර්ග අපි හඳුන්වන්නේ වියදම් ඇටියට. පැහැදිලිද? ඒතර අරමුදල් පිටතට ගලාගෙන යාමේ ප්‍රවාහයන් සහ දෛනික ව්‍යාපාර කටයුතු වලින් පැන නගින පාඩු අපි සලකනවා වියදම් ඇටියට. පැහැදිලිද? හරි. ඒතර මේ වියදම් කොටස් දෙකයි. එක ප්‍රාග්ධන වියදම්, අනිත් එක අයබාර වියදම්. ඒතර ප්‍රාග්ධන වියදම් කියන්නේ ඒ වියදම නිතර නිතර ඇති වෙන්නේ නැහැ. හරිද? සා වියදමේ ප්‍රතිඵලය එක්ගිනුම් කාල පරිච්ඡේදයකට සීමා වෙන්නේ නැහැ. ඒක අවුරුදු ගණනාවක් පුරා මේ විදියට යනවා. පැහැදිලිද? උදාහරණ තමයි අපේ ජංගම නොවන වත්කම් ගන්න යන සල්ලි. ඉඩම්, මෝටර රථ, ගොඩනැගිලි, ගෘහ භාණ්ඩ, යන්ත්‍ර, කාර්යාල උපකරණ වගේ. ඒතර ඒවා ගද්දී සල්ලි එළියට යනවා. ඒතර ඒක වියදමක්. හැබැයි ඒක ප්‍රාග්ධන වියදමක්. ඇයි ඒ? නිතර නිතර ඇති වෙන්නේ නැහැ. ඒ වියදම. ඒකේ ප්‍රතිඵලය අවුරුදු ගණනාවක් පුරා පැතිරී යනවා. පැහැදිලිද? දැන් මෝටර රථ ඉවර වෙන්නේ නැහැ මේ අවුරුද්දේ. ගොඩනැගිල්ල නැති වෙලා යන්නේ නැහැ. ගෙදරට ගෙනාව පුටු ටික නැති වෙන්නේ නැහැ. ඒ පුටු තව අවුරුදු ගණනාවක් භාවිතා කරනවා. පැහැදිලිද? හරි. අපි කියන ඒවට ප්‍රාග්ධන වියදම්. ඊට පස්සේ තව උදාහරණයක් තමයි අපේ මෙන්න මේ වත්කම්. ඒතර මේවට අපි කියනවා පුතා තව නමක්. මෙන්න මේවට දේපල පිරියත හා උපකරණ. මේවට කියන තව නමක් මොකද්ද? කියන්නේ ජංගම නොවන වත්කම් වලට නෙමෙයි. මේ ඉඩම්, මෝටර රථ, ගොඩනැගිලි, ගෘහ භාණ්ඩ, යන්ත්‍ර, කාර්යාල උපකරණ. දැන් ජංගම නොවන වත්කම් වල තියෙනවා තව ස්වාධිකාරයයි
වෙළඳ ලකුණ කීර්ති නාමය. පැහැදිලිද? ඒ ස්වාධිකාරය හා වෙළඳ ලකුණත් කීර්ති නාමයත් ඇහැට පේන ඒවා නෙමෙයි. ඒ දෙක අයින් කරනවා. එතකොට මේ ඇහැට පේන ටික තියෙන්නේ ජංගම නෝනවත්කම් වල අපේ ඇහැට පේන ටික. අන්නේ ඇහැට පේන ටිකට අපි කියනවා දීපල පිරියත හා උපකරණ. ඇහැට පේන ටික. ජංගම නෝනවත්කම් වල ඇහැට පේන ටික. මෙන්න මේවා වැඩි දියුණු කරන්න. වැඩි දියුණු කරන්න යන වියදමුත් ප්‍රාග්ධන වියදම්. දැන් උදාහරණයක් විදිහට කිව්වොත් පුතා ඔයා ගොඩනැගිල්ලට වායු සමීකරණ යන්ත්‍රයක් සවි කරනවා. ගොඩනැගිල්ලට වායු සමීකරණ යන්ත්‍රයක් සවි කරනවා. දැන් මෙන්න මේකට AC මැෂින් එකක් අයි කරනවා. ඒ කරේ මොකක්ද? ගොඩනැගිල්ල වැඩි දියුණු කරා. ඒ කියන්නේ තියෙන තත්ත්වයට වඩා උසස් තත්ත්වයකට පත් කරා. එතකොට මේ වායු සමීකරණ වියදම් ගොඩනැගිලි වලට හැමදේම අල්ලනවද? මාසෙන් මාසෙට AC කරනවද? නෑ. එතකොට ඒ AC එකේ ප්‍රතිඵලය දැන් 2020 AC කරා කියනකො ගොඩනැගිල්ල 12:31 රැට AC එක නතර වෙනවද? නෑ. එතකොට ඒක 21කටත් යනවා 22කටත් යනවා. තව අවුරුදු ගාණක් යනවා. පැහැදිලිද? තියෙන තත්ත්වය උසස් කරනවා. එතකොට ගොඩනැගිල්ලේ වටිනාකමත් මොකනා වෙනවද පුතා? AC කරාම දැන් නිකන් රූම් එක ගානද වැඩි AC රූම් එක ගානද වැඩි? AC එක නේ. ඔගොල්ලෝ දන්නවා. එතකොට මේ ගොඩනැගිල්ලේ වටිනාකමත් වැඩි වෙනවා. පැහැදිලිද? එහෙම කරාම. ආපහු අපේ මෝටර රථය ඒකට අලුත් එන්ජින් එකක් සවි කරනවා. අලුත් එන්ජිමක්. හරිද? එතකොට මෝටර රථ වලට පුතා හැමදාම එන්ජින් එකයි කරනවද? මේ නිතර ඇති වෙන එකක්ද? නෑ. දැන් මේ එන්ජින් එක අයි කරාම ඒ එන්ජින් එක 2012 නතර වෙනවද? නෑ. තව අවුරුදු ගණනාවක් ඒ එන්ජින් එකෙන් දුවන්න පුළුවන්. පැහැදිලිද? අපි කියන එක ප්‍රාග්ධන වියදමක්. දීපල පිරියත උපකරණය වැඩි දියුණු කරා. එතකොට පුතා ඒ මෝටර රථේ වටිනාකමත් මොකද වෙන්නේ? අලුත් එන්ජින් එකක් අයි කරොත් වැඩි වෙනවා. පැහැදිලිද? හරි. එන්න ටියුට් එකට. right. එන්න ටියුට් එකට ප්‍රාග්ධන වියදම් මොනවද තියෙන්නේ එකේ? එනම් සාමාන්‍යයෙන් නැවත නැවතත් ඇති නොවන කියන්නේ පුනරාවර්තනය නොවන වියදමේ ප්‍රතිඵලය ගිණුම් කාල පරිච්ඡේද කිහිපයක් පුරා පැතිරී යන වියදම් ප්‍රාග්ධන වියදම් නම් වේ. උදාහරණ ජංගම නොවනවත්කම් මිලදී ගැනීමේ වියදම්. ජංගම නොවන ඒවා. ඒ කියන්නේ දීපල පිරියත හා උපකරණ, ඉඩම්, ගොඩනැගිලි, යන්ත්‍ර, මෝටර රථ, ගෘහ භාණ්ඩ, කාර්යාල උපකරණ ආදිය මිලට ගන්න යන වියදම්. එහෙම නැත්නම් කීර්ති නාමය, ස්වාධිකාරය හා වෙළඳ ලකුණ අත්පත් කර ගැනීමට යන වියදම්. අපි කියනවා ඒවා නිතර ඇති වෙන ඒවා නෙමෙයි. ප්‍රාග්ධන වියදම්. නැත්නම් දීපල පිරියතා උපකරණ වැඩි දියුණු කිරීමේ වියදම්. ඒ කියන්නේ උදාහරණ දීලා තියෙනවා 1,50,000ක වියදමකින් වායු සමීකරණ යන්ත්‍රයක් ගොඩනැගිල්ලට සවි කිරීම. එතකොට මේ ගොඩනැගිල්ලේ වටිනාකමත් එතකොට වැඩි වෙනවා.
4,50,000ක් වටිනා නව එන්ජිමක් මෝටර රථයේ සවි කිරීම. එතකොට මෝටර රථයේ වටිනාකමත් මොකද වෙන්නේ පුතා? වැඩිවීමක් වෙනවා. right. පැහැදිලිද? ඒ කොලේ හරි පොතේ හරි ඔයා ලියන්න වියදම් කියලා. අනුමාර්ථකාව වියදම්. හරිද? පිටු අංක 5 තමයි මං හිතන්නේ තියෙන්නේ වියදම්. පැහැදිලිද? බලන්න ඒ කියන්නේ වගකීම් ඉවරුණාට පස්සේ අපි වත්කම කරා, වගකීම් කරා, හිමිකම් ටික කරා. දැන් අද තියෙන්නේ වියදම. ආදායම කරාම පද පහම ඉවරයි. පැහැදිලිද? ලියන්න ඔයාගේ පොතේ වියදම්. ඒ යටතේ අනුමාර්ථකාවක් ලියන්න පුතා. ප්‍රාග්ධන වියදම්. හරිද? ඒ යටතේ අනුමාර්ථකාවක් ලියන්න දේපල පිරියත හා උපකරණ වැඩි දියුණු කිරීමේ වියදම්. හරිද? පුතා බලන්න ඒ යටතේ ප්‍රශ්න අංක 2 ලියන්න පොතේ ප්‍රශ්න අංක 2. මොකක්ද කියන්නේ? RD ටෙක්ස්ටයිල්ස් ව්‍යාපාරය විසින් ලක්ෂ 12ක් වටිනා ගොඩනැගිල්ලක් මිලට ගත් අතර තවත් ලක්ෂ 3ක වියදමයින් නව වායු සමීකරණ යන්ත්‍රයක් ගොඩනැගිල්ලේ සවි කරන ලදී. ඔබ විසින් මෙම ගොඩනැගිල්ලේ වටිනාකම ඒ කියන්නේ පිරිවැය ගණනය කරන්න. right. පැහැදිලිද? හරි. නම් ප්‍රශ්න අංක 2 කියලා ලිව්වා. ඒ යටතේ දාන්න පුතා. යට දාන්න මිලට ගැනීමේ පිරිවැය. right. මේ ගොඩනැගිල්ල ගන්න අපිට ගිහිල්ලා තියෙනවා ලක්ෂ 12ක්. right. හරිද මොම? ඒතර ඒ ගොඩනැගිල්ලට ලක්ෂ 3ක වියදමක් දරලා වායු සමීකරණ යන්ත්‍රයක් සවි කරලා. ඒ කියන්නේ AC කරලා. ඒතර ගොඩනැගිල්ලේ වටිනාකම මොකද වෙන්නේ පුතා? ගොඩනැගිල්ලේ වටිනාකම වැඩි වෙනවා නේ. නිකං කාමරයකට වඩා AC කාමරයක් ගණන් නැද්ද? ගණන්. එතකොට ඒකේ වටිනාකම මොනවා වෙනවද? වැඩි වෙනවා. ඔගොල්ලෝ දන්නවා. ඔගොල්ලෝ දක්ෂයි. නම් එකතු කරන්න පුතා. වැඩි දියුණු කිරීමේ වියදම්. වැඩි දියුණු කිරීමේ වියදම්. ලක්ෂ 3යි. ගන්න එකතුව ලක්ෂ 15යි. මේ ගොඩනැගිල්ල ලක්ෂ 15ක් වටිනවා. දාන්න ගොඩනැගිල්ලේ වටිනාකම වරන්න තුල දාන්න පුතා. පිරිවැය. පැහැදිලිද? right. හරිනේ. තොර වත්කමක් වැඩි දියුණු කරාම ඒ වත්කමේ වටිනාකම වැඩි වෙනවා. තොර ඒක වත්කමේ පිරිවැයට එකතු කරනවා. පැහැදිලිද? හරි.
දේ යන්න පුතා ප්‍රශ්නාංක 3ට ප්‍රශ්නාංක 3ට ලියන්න පොතේ ප්‍රශ්නාංක 3 කියලා ලියන්න පොතේ ප්‍රශ්නාංක 3 කියලා හරි ප්‍රශ්නාංක 3 කියවන්න ප්‍රශ්නාංක 3 මොකක්ද කියන්නේ RD Enterprises ව්‍යාපාරය විසින් ලක්ෂ 25ක් වටිනා මෝටර රථයක් මිලට ගත් අතර තවත් ලක්ෂ 5ක වියදමකින් නව එන්ජිමක් සවිකරන ලදී මේ මෝටර රථයට ලක්ෂ 5ක් දීලා අලුත් එන්ජින් එකක් අයි කරලා එනම් මෝටර රථේ වටිනාකම මොකද වෙන්නේ වැඩි වෙනවා ඔබ විසින් මෙම මෝටර රථේ වටිනාකම ගණනය කරන්න රයිට් එහෙනම් ලියන්න පුතා ප්‍රශ්නාංක 3 දාන්න ප්‍රශ්නාංක 3 රයිට් ලේසි නේ මේවද accounts නේ රයිට් ඔය ආයතය කොම සමාරුයි කියලානේ නේ එහෙම නේ දාන්න මිලට ගැනුම් පිරිවැය දාන්න රුපියල් ලක්ෂ 25යි ලක්ෂ 25යි දැන් මොකද වෙන්නේ අලුත් එන්ජින් එකක් අයි කරලා එහෙනම් මේක වැඩි දියුණු කරලා එකතු කරන්න වැඩි දියුණු කිරීමේ වියදම් ලක්ෂ 5යි බලන්න දැන් මේ මෝටර රථයේ වටිනාකම ලක්ෂ 30ක් වෙනවා වටිනාකම ලක්ෂ 30යි දාන්න ඒක ඉස්සරහා මෝටර රථේ වටිනාකම වරාන්න ඇතුලේ දාන්න පිරිවැය ලක්ෂ 3යි පැහැදිලිද පුතා සිම්පල් නේ රයිට් හරි රයිට් බලන්න පුතා ඊළඟට මේ සටහන කියන එක හරි වැදගත් දැන් දේපල පිරියත උපකරණ ඒ කියන්නේ මේ ප්‍රාග්ධන වියදමක් නිසා වෙන්නේ වත්කමේ වටිනාකම වැඩි වෙනවා පැහැදිලිද දැන් මේ උනේ ප්‍රාග්ධන වියදමක් නිසා වෙන්නේ වත්කමේ වටිනාකම වැඩි වෙනවා ඒ නිසා ඒක වත්කමේ පිරිවැයට එකතු කරනවා මේ එකතු කරලා තියෙන්නේ වත්කමේ පිරිවැයට එකතු කරනවා හරිද දැන් එතකොට අර ලාභය ගණනය කරා නේද අපි දැන් මේ බලන්නකෝ දැන් මම 2020 අවුරුද්දට ලාභය ගණනය කරන්න යනවා ඒ කියන්නේ 2020 1 පටන් අරන් 2020 12:31 ඉවර වෙන්නේ අවුරුද්ද. එතකොට මේ අවුරුද්දේ ලාභය ගන්නෙ කොහමද? ලාභය සමානයි කොහොමද දෙන්නේ ලාභේ? ආදායම් ඍණ වියදම්. ආදායම් ඍණ වියදම්. හරිද? හොඳ පොයින්ට් එකක් කරන්නේ හොඳට අහන් ඉන්න. හරිද? right.
දැන් මම ගණනය කරන්නේ මොන අවුරුද්දේ ලාභෙද? 2020 අවුරුද්දේ ලාභේ. එහෙනම් මම ගන්න ඕනේ මොන අවුරුද්දේ ආදායමද? 2020 අවුරුද්දේ ආදායම. ඒතර වියදම විදියට ගන්න ඕනේ. වියදම විදියට ගන්න ඕනේ. මොන අවුරුද්දේ වියදමද? 2020 අවුරුද්දේ වියදම. එතකොට තමයි 2020 අවුරුද්දේ ලාභය එන්නේ. පැහැදිලිද? ලාභය එන්නේ. තේරුණාද? හරි. එතකොට දැන් මේ බලන්න. හරිද? ප්‍රාග්ධන වියදම් නිසා වත්කමේ වටිනාකම මොනවා වෙනවද? වැඩි වෙනවා. දැන් මේ උනේ. ඒක වත්කමට මොනා කරාද? ඒක වත්කමට එකතු කළා. පැහැදිලිනේ පොයින්ට් එක. ඒක වත්කමට එකතු කළා. හරිද? right. අනෙක් අතර ප්‍රාග්ධන වියදමක් සැරෙන් සැරේ ඇති වෙනවද? නිතර නිතර නෑ. වියදමේ ප්‍රතිඵලය ඒක 2020 දරුවට 20ට සීමා වෙන්නේ නෑ. පැහැදිලිද? දැන් මේ අලුත් එන්ජින් එකක් අයි කරපු එක 2020ට විතරද? නේ. ඊළඟ අවුරුද්දෙත් බාණ්ඩ බෙදාරිනවා. ඊට පස්සේ අවුරුද්දෙත් බාණ්ඩ බෙදාරිනවා. ඊට පස්සෙත් බෙදාරිනවා. තව අවුරුද්දක් බෙදාරිනවා. එතකොට මේ ප්‍රාග්ධන වියදම 20 දරුවා කියන්නකෝ 20න් ඉවර වෙන්නේ නේ. ඒක වසර ගණනාවක් පුරා පැතිරී යනවා. පැහැදිලිද? දැන් මට කියන්න කොච්චර දුරට සාධාරණයිද 2020 අවුරුද්දේ ලාභය ගණනය කරද්දී මේ වගේ අවුරුදු ගණනාවක් පුරා යන වියදමක් මේ ආදායමෙන් අඩු කරන්න පුළුවන්ද? දැන් මම නැවත අහනවා. ආදායම තියෙන්නේ මොන අවුරුද්දේද පුතා? මොන අවුරුද්දේ ආදායමද තියෙන්නේ? 2020. ප්‍රාග්ධන වියදම මොකද වෙන්නේ? 2020ට සීමා වෙනවද? නේ. දැන් හිතන්න මෝටර රථයක් ගත්තා කියලා 2020ට සීමා වෙනවද? නේ. ඒ මෝටර රථෙන් 2020ත් බාණ්ඩ බෙදාරිනවා 21ත් බෙදාරිනවා 22ත් බාණ්ඩ බෙදාරිනවා 23ත් බාණ්ඩ බෙදාරිනවා 24ත් බෙදාරිනවා තව කීපයක් යයි. එතකොට ආදායම තියෙන්නේ 2020 ප්‍රාග්ධන වියදම අවුරුදු ගණනාවක් යනවා. එතකොට කොතෙක් දුරට සාධාරණද අවුරුදු ගණනාවක් පුරා යන වියදමක් එක අවුරුද්දක ආදායමින් විතරක් අඩු කරන එක සාධාරණයිද? පවසන්නකෝ. නෑනේ. නෑ. එහෙනම් ප්‍රාග්ධන වියදම අවුරුදු ගණනාවක් පුරා යන එකක්. ඒක ලාභය ගණනය කරන්න ගන්නේ නෑ. එහෙනම් ප්‍රාග්ධන වියදම් ලාභය ගණනය කරන්න ගන්නේ නෑ. ලාභය ගණනය කරන්න ගන්නේ නෑ. පැහැදිලිද? ප්‍රාග්ධන වියදම් ලාභය ගණනය කරන්න ගන්නේ නෑ. හරිනේ? එතකොට මම කියනවා ඒක ඍජුවම ගන්නේ නෑ. ඍජුව ගන්නේ නෑ කියන්නේ පුතා වක්‍රව ගන්නවද නැද්ද? වක්‍රව ගන්නවා.
ඔන්න බලන්න ගන්න විදිය. ඍජුවම ගන්නෙ නේ. තේරුණ එක මට ලොකු දෙයක් ඈ. වැදගත් කැලලක් කරන්න තේරුණ කියලා. ඍජුවම ගන්නෙ නේ. වක්‍රව ගන්නවා. වක්‍රව ගන්නවා. හොඳට අහන් ඉන්න හරිද? දැන් පුතා 2021 1 අපි මෝටර රථයක් ගේනවා ලක්ෂ 10කට. ලක්ෂ 10කට මෝටර රථයක් ගේනවා. හරිද? දැන් මේ මෝටර රථේ පදිනවනේ අපි. අවුරුද්දක් තිස්සේ පදිනවා. පුතා ඕනම වත්කමක් අවුරුද්දක් තිස්සේ පදිද්දී මොකද වෙන්නේ? ඒකේ වටිනාකම මොනවා වෙනවද? අඩු වෙනවා නේ. ඔව් අඩු වෙනවා. ඕනම වත්කමක් අවුරුද්දක් තිස්සේ පදිද්දී අඩු වෙනවා. දැන් මාල්නි පොන්සේක බලන්න. මේ වටිනාකමක් නේ වගේ. දැන් මේක අවුරුද්දකට විතර පස්සේ මේක ලක්ෂ 10ක් වටිනවද මේ මෝටර රථය? නෑ. ඒක වටින්නේ ලක්ෂ 9යි. අන්න ලක්ෂ 9යි. එතකොට ප්‍රාග්ධන වියදම කීයද? ප්‍රාග්ධන වියදම ලක්ෂ 10යි. ප්‍රාග්ධන වියදම ලක්ෂ 10යි. ඒක තියෙන්නේ මේ අවුරුද්දටද? නේ. ඒ මෝටර රථය අවුරුදු ගණනාවක් පුරා යනවා. හරිද? ඒ ප්‍රාග්ධන වියදමින් මේ අවුරුද්දේ අඩු වෙච්ච කොටස කීයද? මේ අවුරුද්දට අදාළ අඩු වෙච්ච කොටස කීයද? අන්න ලක්ෂයයි. පැහැදිලිද? මේ අවුරුද්දේ කොටස කීයද? ලක්ෂයයි. ඒක 2021 විතරද නැද්ද? 2021 21 විතරයි. 21 වෙනම අඩු වෙයි. 22 වෙනම අඩු වෙයි. 2020ට අදාළ අඩු වෙච්ච කොටස ලක්ෂයයි. එහෙනම් 2020 ලාභේ ගන්න මේ ලක්ෂ 10ම ගන්නෙ නෑ. මුළු එක ගන්නෙ නෑ. මේ අවුරුද්දට අදාළ ලක්ෂය විතරයි ගන්නෙ. පැහැදිලිද? තේරුණාද? ඒක මේ අවුරුද්දේ කොටස. පැහැදිලිද? right. තේරුණානේ? බලන්න මේ සටහන. සටහන බලන්න පුතා. ප්‍රාග්ධන වියදම් නිසා දේපල පිරියත හා උපකරණවල වටිනාකමෙහි වැඩිවීමක් සිදුවන බැවින් එම ප්‍රාග්ධන වියදම් අදාළ වත්කමේ පිරිවැයට එකතු කළ යුතුය. එනම් ප්‍රාග්ධන වියදම් ලාභය ගණනය කිරීමේදී ඍජුව අදාළ කර නොගන්නා බව මින් අදහස් වේ. නමුත් මෙම වියදම් තාර්කික පදනමක් මත ලාභෙට එරෙහිව කපාහරිනු ලැබේ. පැහැදිලිද? අන්නේ වාක්‍ය හයිලයිට් කරන්න පුතා. වාක්‍ය හයිලයිට් කරන්න. ලක්ෂ 10ම ගන්නෙ නේ. ලක්ෂ 10ම ගන්නෙ නේ. ඒ අවුරුද්දේ ඒක භාවිතා කරාම සිදුවෙච්ච අඩුවීම තමයි ගන්ටි. ඒ කියන්නේ ලක්ෂය. මේ අඩු වෙන ටිකට අපි කියනවා පුතා ෂය වෙනවා කියලා. වත්කම ෂය වෙනවා. ෂය වෙනවා. ෂය වෙනවා. ෂය වීම. හරිද? ෂය වෙනවා කියලා. අන්න ඒක විතරයි ගන්නෙ. පැහැදිලිද? හරි. හරිනේ. ලියන්න පුතා ඊළඟට අනුමාර්ථකාවක් අයබාර වියදම්. අයබාර වියදම්. අයබාර වියදම්.
දැන් ප්‍රාග්ධන වියදමක් කිව්වේ සාමාන්‍යයෙන් නැවත නැවතත් ඇති නොවන එක. එහෙනම් අයබාර වියදමක් කියන්නේ මොකක්ද? සාමාන්‍යයෙන් මොකක්ද උදා? නැවත නැවතත් ඇතිවන සාමාන්‍යයෙන් නැවත නැවතත් ඇති වෙනවට අපි කියනවා මොකක්ද? පුනරාවර්තනය වන. එතකොට ප්‍රාග්ධන වියදමක් කිව්වේ ඒ වියදම ගිණුම් කාල පරිච්ඡේද කීපයක් ගියා. අයබාර වියදම එක් ගිණුම් කාල පරිච්ඡේදයකට සීමා වෙනවා. අපි කියනවා එතන වියදමේ ප්‍රතිඵලය එක් ගිණුම් කාල පරිච්ඡේදයකට පමණක් සීමා වන වියදම්. එතකොට අපි ගිණුම් කාල පරිච්ඡේදයක් කියන්නේ පුතා මාස 12ක්. දැන් ගන්නකෝ 2020 අවුරුද්ද. එතකොට ඒක පටන් ගන්නේ 21/1 ඉවර වෙන්නේ 2020 12/31. හරි. එතකොට මේ අයබාර වියදම් සාමාන්‍යයෙන් නැවත නැවතත් ඇති වෙනවා. දැන් උදාහරණයක් විදුලි වියදම. දැන් විදුලි වියදම පුතා හැම මාසෙම ඇති වෙනවද නැද්ද? ඇති වෙනවා. එතකොට දැන් වියදමේ ප්‍රතිඵලය මේ අවුරුද්දේ විදුලි වියදම පුතා මේ අවුරුද්දට විතරනේ සීමා වෙන්නේ. ඒක ඉවරයි. දැන් ජනවාරි මාසේ ලයිට් බිල ජනවාරි මාසේ විතරයි. ඒක ඊළඟ මාසෙට යනවද? නෑ. දැන් ඔයා කියනවද ජනවාරි මාසේ ලයිට් බිල ගෙවලා පෙබරවාරි මාසෙම ලයිට් බිල ලියන්නේද්දි ඔයා කියනවද ඇයි ඔයාට මතක නැද්ද ගිය මාසේ ගෙව්වේ කියලා? එහෙම කියනවද? නෑ. ඒක මේ මාසෙන් ඉවරයි. එතකොට මේවා මේ අවුරුද්දෙන් ඊළඟ අවුරුද්දට යන්නේ නේ. පැහැදිලිද? සේවකයන්ට වැටුප් ගෙවන එක. සේවක වැටුප්. එහෙම යනවද පුතා? මේ අවුරුද්දෙන් ඊළඟ අවුරුද්දට නේ. ඊළඟ අවුරුද්දේ ආපහු වෙනම වැටුප් ගෙවන්න උනා. මේ අවුරුද්දේ වැටුප් ටික මේ අවුරුද්දෙන් ඉවරයි. මෙතනින් ඉවරයි. ඒක. රක්ෂණ ගාස්තු එහෙම යනවද? අවුරුදු ගණනාවක් පුරා යනවද? නේ. ඒක මෙතනින් ඉවරයි. දැන් ගෙදර වාහනයක් තියෙනවා නම් ඉන්ෂුරන්ස් එක අවුරුද්දෙන් අවුරුද්ද දානවනේ. එකපාරට දාන්න එක නෑනේ. ඒ අවුරුද්දෙන් ඉවරයි. ඊළඟ අවුරුද්දට ආපහු දාන්න ඕන. පැහැදිලිද? හරි. බලන්න ටියුට් එකේ වාගේ අයබාර වියදම්. එනම් සාමාන්‍යයෙන් නැවත නැවතත් ඇතිවන වරන්නතු දානවා පුනරාවර්තනය වන වියදමෙහි ප්‍රතිඵලය එක් ගිණුම් කාල පරිච්ඡේදයකට පමණක් සීමා වන වියදම් අයබාර වියදම් නම් වේ. උදාහරණ බලන්න. රක්ෂණ ගාස්තු බලන්න දුරකථන ගාස්තු විදුලි වියදම් පරිපාලන වියදම් ගොඩනැගිලි කුලී වරිපනම් ගාස්තු පොලී ගෙවීම් බෙදා හැරීමේ වියදම් ගිනිහානි පාඩු
පුතා ඔය 11 highlight කරගන්න ටියුට් එකේ දැන් ටියුට් එක ඇවිල්ලා නැත්තම් මේ රෙකෝඩින් එක නැවත බලද්දී ටියුට් එක highlight කරන ටික රෙකෝඩින් එක බලලා ටියුට් එකේ කරන්න. හරිද? මොකක්ද කියන්නේ? දේපල පිරියත හා උපකරණ අලුත් වැඩියා කිරීමේ වියදම්. right. දැන් ඔයා අයබාර වියදම් කියලා ලිව්වනේ. අයබාර වියදම් කියලා ලියලානේ තියෙන්නේ. හරි. දැන් ඔයා බලව දේපල පිරියත මේක නම් මොනවාද වගේ නේ. වැඩි දියුණු කිරීමකුත් කරා දැන් අලුත් වැඩියා කිරීමකුත් කරනවා. right. හරිද? දැන් හොඳට තේරුම් ගන්න. අයබාර වියදම් දැන් ඒ යටතේ අනුමාර්ථකාවක් ලියන්න දේපල පිරියත හා උපකරණ අලුත් වැඩියා කිරීමේ වියදම්. අලුත් වැඩියා කිරීමේ වියදම්. right. පැහැදිලිද? දේපල පිරියත හා උපකරණ අලුත් වැඩියා කිරීමේ වියදම්. right. දැන් මේ බලන්න පුතා අලුත් වැඩියාවක් කියන්නේ දැන් වැඩි දියුණු කරනවා කිව්වේ මොකද්ද? වත්කම තියෙන තත්ත්වය උසස් කරා. හරිද? අලුත් වැඩියා කරනවා කියන්නේ ඒ වත්කම අපි දුමු ගොඩනැගිල්ල කියලා තියෙන තත්ත්වයෙන් ඒ ලෙසම පවත්වාගෙන යාම. තියෙන තත්ත්වයෙන් ඒ ලෙසම පවත්වාගෙන යන්න කරන වියදමක්. දැන් ගොඩනැගිල්ලට තීන්ත ටිකක් ගන්නවා. නේ අපි ගෙදර ගන්නේ. ඒ ගෙදර අලුත් තියෙන තත්ත්වය උසස් කරනවද තීන්ත ගෙව්වම? නෑ. ඒ තියෙන තත්ත්වයෙන් පවත්වාගෙන යාම. එහෙම කරා කියලා තීන්ත ගැව්වා කියලා අපේ ගෙදර වටිනාකම වැඩි වෙනවද? තීන්ත ගාලා වැඩි ගානට විකුණන්න පුළුවන්ද? බෑ. එහෙම කරන්න බෑ. පැහැදිලිද? ඒවා නැවත නැවතත් ඇති වෙනවා. දැන් ඉස්කෝලේ තීන්ත ගාන්නේ අවුරුද්දට සැරයක් තීන්ත ගන්නවා. පැහැදිලිද? ඉතින් එහෙම කරා කියලා ඒක වත්කමේ වටිනාකම වැඩි වෙන්නේ නෑ. ඒ වියදම නැවත නැවත ඇති වෙනවා. දැන් ගෙදර මෝටර රථයක් තියෙන්නේ. දැන් ඔය මෝටර රථය සර්විස් දාන්නේ නැද්ද? හරිද? දානවනේ මෝටර රථේ සර්විස් එකට දානවනේ. යම් කිසි කිලෝමීටර් ගාණක් ගියාට පස්සේ මේ මෝටර රථේ සර්විස් කරන්නේ නැද්ද? සර්විස් කරනවා. එහෙම සර්විස් කරේ නැත්නම් ඒ මෝටර රථය අපිට දිගු කාලීනව භාවිතා කරන්න බැරිව යනවා. හරිද? ඒතර ඒ කරේ ඒ වත්කම තියෙන තත්ත්වෙන් පවත්වාගෙන යාම. වැඩි දියුණු කිරීමක් කරේ නැහැ. තියෙන තත්ත්වය උසස් කරේ නැහැ. තියෙන තත්ත්වය එලෙසම පවත්වාගෙන යාම. එතනදී වත්කමේ වටිනාකම වැඩි වෙන්නේ. අදාළ කිලෝමීටර් ගාන ගියාට පස්සේ ආපහු සර්විස් කරන්න ඕන. ආය වැඩි ඇති වෙන එක. ඒක නැවත නැවත ඇති වෙන අයබාර ස්වරූපයේ වියදම. වත්කමේ වටිනාකම අලුත් වැඩියාවක් නිසා වැඩි වෙන්නේ නැහැ. පැහැදිලිද? හොඳට තේරුම් ගන්න. වැඩි දියුණු කරනවා කියන්නේ මොකක්දයි? අලුත් වැඩියා කරනවා කියන්නේ මොකක්දයි කියලා. වැඩි දියුණු කරනවා කියන්නේ වත්කම උසස් තත්වයකට පත් කරනවා. අලුත් වැඩියා කරනවා කියන්නේ ඒක තියෙන තත්වය ඒ ලෙසම පවත්වාගෙන යාම. පැහැදිලිද? right. හරි පැහැදිලි නේ පුතා?
තේරුණා නේද? හරි. එහෙනම් යන්න ප්‍රශ්නාංග 4ට ලියන්න ඔයාගේ පොතේ ප්‍රශ්නාංග 4 කියලා. හරි. මොකද්ද ගාන කියන්නේ? වැලන්ටයින් ව්‍යාපාරය. ඔයා කැමති ව්‍යාපාරයක් නේ. විසින් අවන්නල පවත්වාගෙන යාම සඳහා ලක්ෂ 8ක් වටිනා ගොඩනැගිල්ලක් මිලට ගත් අතර තවත් ලක්ෂ 3ක වියදමකින් නව වායු සමීකරණ යන්ත්‍රයක් සවි කරන ලදී. අන්න පුතා හයිලයිට් කරගන්න නව වායු සමීකරණ යන්ත්‍රයක් සවි කරන ලදී කියන එක හයිලයිට් කරගන්න. නව වායු සමීකරණ යන්ත්‍රයක් සවි කරන ලදී කියන එක හයිලයිට් කරගන්න. හයිලයිට් කරලා එතන ලියන්න පුතා වැඩි දියුණු කිරීමක්. වැඩි දියුණු කිරීමක්. හරිද? වැඩි දියුණු කිරීමක්. වත්කමට එකතු කරන්න ඕන. වත්කමට එකතු කරන්න ඕන. එතන ලියාගෙන පුතා ඒක වැඩි දියුණු කිරීමක් වත්කමට එකතු කරන්න ඕන. පැහැදිලිද? දැන් ටියුට් එක නැතිව ඔයා බලනවා මම මොකද කරන්න කියලා. මුකුත් කරන්න එපා. ඉතින් හිතාගෙන ඉන්න. නැවත රෙකෝඩින් එක සයිඩ් එකෙන් බලද්දී ටියුට් එක හම්බුනාම ආපහු ඒක කරන්න සයිඩ් එකෙන් බලලා. හරිද? පැහැදිලිද? right. ඊළඟට තවත් 15000ක වියදමකින් මෙම ගොඩනැගිල්ල අලුත් වැඩියා කරන ලද්දේ නම් ඔබ විසින් ගොඩනැගිල්ලේ වටිනාකම පිරිවැය ගණනය කරන්න කියනවා. right. එහෙනම් යන්න පුතා. යන්න ප්‍රශ්නාංක 4 ඒ යටතේ ලියන්න මිලට ගැනුම් පිරිවැය. right. දාගන්න මගෙත් එක්කම පොත කිරෝලේ රුපියල් ලක්ෂ 8යි. මේ ගොඩනැගිල්ල අරන් තියෙන්නේ ලක්ෂ 8ක් දීලා. ඒකට එකතු කරනවා අර වායු සමීකරණ යන්ත්‍රයක් අයි කරලා. ඒතර ගොඩනැගිල්ලේ වටිනාකම වැඩි වෙනවා. එහෙනම් ඒක මේකට එකතු කරනවා. නම් එකතු කිරීම යටතේ ලියන්න වැඩි දියුණු කිරීමේ වියදම්. වැඩි දියුණු කිරීමේ වියදම්. right. දාන්න කීයද පුතා එක? ලක්ෂ 3යි. ලක්ෂ 3යි. හරිද? අලුත් වැඩියාවක් කරා කියලා වත්කමේ වටිනාකම වැඩි වෙනවද? නෑ. එහෙම වෙන්නේ නෑ. එබැවින් එය මේකට එකතු කරන්නේ නෑ. ඒක නැවත නැවතත් ඇති වෙන එකක්. ඒක දාන්නේ නෑ. right. එහෙනම් මෙච්චරයි ගන්න ගොඩනැගිල්ලේ වටිනාකම. ගොඩනැගිල්ලේ වටිනාකම දාන්න කියලා එතන ගොඩනැගිල්ලේ වටිනාකම වරන් ඇතුළේ දාන්න පිරිවැය. පැහැදිලිද? තේරුණාද? right. දාන්න ප්‍රශ්නාංක 5 කියලා. මොකක්ද කියන්නේ එකේ? RD මයික්‍රොෆයිනෑන්ස් ව්‍යාපාරය විසින් ලක්ෂ 5ක් වටිනා මෝටර රථයක් මිලට ගත් අතර
තවත් රුපියල් ලක්ෂ 2ක වියදමින් නව එන්ජිමක් මෝටර රථයට සවි කරන ලදී. අන්න පුතා අන්නේ ලක්ෂ 2ක වියදමින් එන්ජිමක් සවි කරන ලදී කියන එක හයිලයිට් කරන්න. හයිලයිට් කරගන්න. right. එතකොට ඒ මොකද්ද කරලා තියෙන්නේ? මෝටර රථයට අලුත් එන්ජිමක් සවි කරනවා කියන්නේ වැඩි දියුණු කිරීමක්. හයිලයිට් කරලා එතන ලියන්න පුතා. වැඩි දියුණු කිරීමක්. වැඩි දියුණු කිරීමක්. වත්කමට එකතු කළ යුතුයි. එකතු කළ යුතුයි. වත්කමට එකතු කළ යුතුයි. පැහැදිලිද? right. දාගන්න එක. වැඩි දියුණු කිරීමක් වත්කමට එකතු කළ යුතුයි. පැහැදිලිද? හරි. right. ඊට පස්සේ කියනවා තවත් 5000ක වියදමින් මෙම මෝටර රථය අලුත් වැඩියා කරන ලද්දේ නම් ඔබ විසින් මෙම මෝටර රථයේ පිරිවැය ගණනය කරන්න. right. අපි යම් පුතා එනම්. right. යම් ගිහලා ලියන්න. මිලට ගැනුම් පිරිවැය. දාන්න වටිනාකම රුපියල් ලක්ෂ 5යි. දාන්න එකට වැඩි දියුණු කිරීමේ වියදම ලක්ෂ 2යි. එකතු කළා වැඩි දියුණු කිරීමේ වියදම් ලක්ෂ 2යි. අලුත් වැඩියාව එහෙම කරා කියලා වත්කමේ වටිනාකම වැඩි වෙන්නේ නැහැ. ඒක ගන්නෙ නෑ මෙතනට. ඒක නැවත නැවත ඇති වෙනවා. ඒක ලාභෙන් අඩු කරලා දානවා. පැහැදිලිද? එහෙනම් වත්කමේ පිරිවැය වෙන්නේ ලක්ෂ 7යි. දාන්න එක ඉස්සරහා. මෝටර රථයේ වටිනාකම අපි ඒකට කියනවා පිරිවැය. පිරිවැය කියලා. පැහැදිලිද? හරි. තේරුණාද පුතා? අපේ වියදම් අපි කිව්වා සල්ලි එළියට යන මාර්ගයි දෛනික ව්‍යාපාර කටයුතු වලින් පැන නගින පාඩුයි. මේ වියදම් ප්‍රධාන වශයෙන් කොටස් දෙකයි. එකක් ප්‍රාග්ධන වියදම්. ප්‍රාග්ධන වියදම්. අනිත් එක අයබාර වියදම්. හරිද? ප්‍රාග්ධන වියදම් සාමාන්‍යයෙන් නැවත නැවතත් ඇති වෙන්නේ නැහැ. වියදමේ ප්‍රතිඵලය අවුරුදු ගණනාවක් පුරා යනවා. මේ ප්‍රාග්ධන වියදම් ලාභය ගණනය කරන්න ගන්නේ. ලාභය ගණනය කිරීමට යොදා නොගනී. අයබාර වියදම එක කාල පරිච්ඡේදයකට විතරනේ සීමා වෙන්නේ. ඒතර මේක ලාභය ගණනය කරන්න ගන්නවා. ලාභය ගණනය කිරීමට යොදා ගනී. යොදා ගනී. මේක ගන්නෙ නෑ. මේක අවුරුදු ගණනාවක් යනවනේ. ඒක ඍජුව ගන්නෙ නෑ. ෂේ ටික විතරයි ගන්න අපි කිව්වා. right. බලන්න සටහන පුතා. right. දේපල පිරියත හා උපකරණ අලුත් වැඩියා කිරීමේ වියදම් සාමාන්‍යයෙන් නැවත නැවතත් ඇතිවන අතර
අලුත් වැඩියා කිරීමේ වියදම් නිසා දේපල පිරියතා උපකරණවල වටිනාකමෙහි වැඩිවීමක් සිදු නොවේ. ඒ අනුව අලුත් වැඩියා කිරීමේ වියදම් දේපල පිරියතා උපකරණවල වටිනාකමට එකතු කිරීම සිදු කරනු නොලැබේ. ඒක එකතු කරන්නේ නෑ පුතා. පැහැදිලිද? ඒව එකතු කරන්නේ නෑ. අලුත් වැඩියා කිරීමේ වියදම් අයබාර වියදම් ලෙස හඳුනා ගනු ලැබේ. ඒ කියන්නේ ඒක නැවත නැවතත් ඇතිවන වියදමක්. ඒ වගේ එකක් ගන්නෙ. දැන් මෝටර රථයක් සර්විස් දාන එක නැවත නැවත ඇති වෙනවනේ. අයබාර වියදම් ලෙස හඳුනා ගනු ලැබේ. අයබාර වියදමේ ප්‍රතිඵලය එක්ගිනුම් කාල පරිච්ඡේදයකට පමණක් සීමා වන බැවින් අදාළ කාල පරිච්ඡේදයේ ලාභය ගණනය කිරීමේදී අයබාර වියදම් ඍජුවම ආදායමෙන් අඩු කරනු ලැබේ. ඒ කියන්නේ පුතා gediya පිටින්ම අඩු කරනවා. දැන් ලයිට් බිල ආපෝ කොටස් කඩන්නේ. මේ අවුරුද්දේ ලයිට් බිල gediya පිටින් අඩු කරනවා. සම්පූර්ණ එක. රක්ෂණ ගාස්තු gediya පිටින්ම අඩු කරනවා. කොටස් ලෙස කඩන්නේ. මෙන්න මේව තමයි එහෙම gediya පිටින් අඩු කරන්නේ නැත්තේ. දැන් ප්‍රාග්ධන වියදමක් මෝටර රථයක් ගන්න ගිය සල්ලි. මෝටර රථයක් ගන්න ගියා ලක්ෂ 10ක්. මේ ලක්ෂ 10ම ලාභය ගණනය කරද්දී gediya පිටින් අඩු කරන්නේ නැහැ. මොකද මේක අවුරුදු ගණනාවක් පුරා යන වියදමක් නේ. මේකේ මේ අවුරුද්දේ ෂෙයා ටික විතරයි අඩු කරන්නේ. ඒක මේ අවුරුද්දට අදාළ කොටස. හැබැයි අයබාර වියදම gediya පිටින්ම අඩු කරලා දානවා. සම්පූර්ණ එකම අඩු කරනවා. පැහැදිලිද? තේරුණාද? හරි. බලන්න එතකොට ටියුට් එකේ සටහනක් තියෙනවා. ප්‍රාග්ධන වියදමුයි අයබාර වියදමුයි අතර තියෙන වෙනස්කම්. දැන් සමහරක් ළමයින්ට ටියුට් නැති නිසා මම මේක බෝඩ් එකේ ලියන්නම්. වෙනස්කම් ටික ටියුට් එක තියෙන කට්ටිය ටියුට් එකේම ලියන්න. හරිද? ටියුට් එක නැති කට්ටිය බෝඩ් එකේ බලලා ඉගෙන ගන්න. ටියුට් එක හම්බුනාට පස්සේ රෙකෝඩින් එක බලලා නැවත ටියුට් එක කම්ප්ලීට් කරගන්න. හරිද? හරි. ඒතර මේ දෙක අතර වෙනස්කම්. හරිද? ප්‍රාග්ධන වියදමුයි අයබාර වියදමුයි. හරි. පළවෙනි එක ප්‍රාග්ධන වියදම් සාමාන්‍යයෙන් නැවත නැවතත් ඇති නොවේ. පුතා මේ සාමාන්‍යයෙන් නැවත නැවතත් ඇති වෙනවට අපි කියන්නේ මොකද්ද? පුනරාවර්තනය වෙනවා කියලා. ඒතර ඇති නොවේ නම් ඒක මොකක්ද? පුනරාවර්තනය නොවේ. පුනරාවර්තනය නොවේ. එහෙනම් අයබාර වියදම් ඒක නැවත නැවත ඇති වෙනවා. එහෙනම් ලියන්න අයබාර වියදම් පැත්තේ සාමාන්‍යයෙන් නැවත නැවතත් ඇති වේ. වරන්න තුල දාන්න පුතා. පුනරාවර්තනය වේ. පැහැදිලිද? දෙවැනි එක වියදමේ ප්‍රතිඵලය
ගිනුම් කාල පරිච්ඡේද කිහිපයක් පුරා පැතිරී යයි. මේක අවුරුදු ගණනාවක් පුරා පැතිරී යනවා. අයබාර වියදම් ඒක එක ගිණුම් කාල පරිච්ඡේදයකට සීමා වෙනවා. එහෙනම් දාන අංක 3 අංක 2 වියදමේ ප්‍රතිඵලය එක් ගිණුම් කාල පරිච්ඡේදයකට එක්ගිනුම් කාල පරිච්ඡේදයකට පමණක් සීමා වේ. පැහැදිලිද? ඒක එක ගිණුම් කාල පරිච්ඡේදයට විතරයි සීමා වෙන්නේ. මේක ලාභ ගණනය කරද්දී ඍජුවම ගන්නෙ නෑ. ලාභ ගණනය කරද්දී ඍජුවම ගන්නෙ නෑ. එහෙනම් මෙතන තියෙනවා කාල පරිච්ඡේදයේ ලාභය ගණනය කිරීමේදී ඍජුව අදාළ කර නොගනී. වරන්න තුල තියෙනවා එනම් ආදායමින් අඩු කරනු නොලැබේ. මේක කෙලින්ම ආදායමෙන් අඩු කරන්නේ නෑ. හැබැයි අයබාර වියදම් gediya පිටින්ම අඩු කරලා දානවා. right. මෙතන ලියන්න පුතා. කාල පරිච්ඡේදයේ ලාභය ගණනය කිරීමේදී ඍජුව අදාළ කර ගනී. පැහැදිලිද? වරන්න ඇතුලේ එනම් ආදායමින් ඍජුවම අඩු කරනු ලබයි. පැහැදිලිද? ඔන්න වෙනස්කම් ටික. අපි කිව්වනේ සල්ලි එළියට යන මාර්ග වියදම් කියලා. දැන් මම ඔයාව අල්ල ගන්න හදන්නේ. හරිද? දැන් මේ බලන්නකෝ. මේ අපේ ව්‍යාපාරය. right? මේකට සල්ලි දාන පාර්ශවයන් දෙන්නෙක් ඉන්නවා. හරිද? එක්කෙනෙක් තමයි කවුද? සත්‍ය අයිතිකරු. මෙයා සල්ලි දානවට අපි කිව්වේ මොකක්ද? ප්‍රාග්ධනය සැපයීම. ඒක 50000යි. ප්‍රාග්ධනය සැපයීම 50000යි.
එතකොට අපි මෙතන මුදල් තියනවා ව්‍යාපාරය තුලේ 50000ක්. හරි. තව එක්කෙනෙක් ඉන්නවා එයාට අපි කිව්වේ සත්‍ය නොවන අයිතිකරු. හරිද? මෙයා සල්ලි දානකොට ඒ කියන්නේ බැංකුව අපි එකට කියන්නේ ණය සැපයීම. අපි තුන් එතන 20000යි කියලා. right. ඒතර ව්‍යාපාරය ඇතුලේ තව 20000ක් තියෙනවා. ඒතර ඔක්කොම මුදල් තියෙනවා කොච්චරක්ද? 70000. පැහැදිලිද? 70000. එතන මුදල් කියන්නේ වත්කමක්නේ. මුදල් කියන්නේ වත්කමක්. එහෙනම් වත්කම් තියෙනවා 70000ක්. හරි. සත්‍ය අයිතිකාරයට අපි කියන්නේ කවුරු කියලාද? සමීකරණයෙන් හිමිකම්. මෙයාට අයිති කීයක් දෙකෙන්? 70000න් 50000. මෙයාට අයිති කොච්චරක්ද? 20000. මෙයාගෙන් ගත්තේ ණයක්නේ. එහෙනම් ඒ ණය ගෙවා දැමිය යුතුයි. ගෙවන තුරු එක අපිට මොකක්ද? වගකීමක්. එහෙනම් මෙයාට අපි කියන්නේ වගකීම්. නම් එයාට තියෙන එකෙන් 20000. පැහැදිලිද? හරි. දැන් අපි කිව්වා සල්ලි සල්ලි එළියට යන මාර්ග වියදම් කියලා. සල්ලි එළියට යන මාර්ග වියදම්. එතකොට මම කියනවා පහත අරමුදල් ගලායාම් වියදම් නොවේ. පුතා සල්ලි එළියට යන ඒවා වියදම්. හැබැයි සල්ලි එළියට යන හැම මාර්ගයක්ම වියදමක් නෙමෙයි. දැන් උදාහරණයක් ගන්නකෝ. මේ අයිතිකාරයා තමන් දාපු 50000න් කීයක් හරි ගන්නවා. එයා ව්‍යාපාරයෙන් සල්ලි කීයක් හරි ගන්නවා. අපි හිතමුකෝ 10000ක් ගත්තා කියලා. සල්ලි එළියට ගියානේ එතකොට. එතකොට දැන් මෙයා 10000ක් ගත්තම මෙයාට බිස්නස් එකෙන් 50000ක් අයිතිද? නෑ. එහෙනම් දැන් මෙයාගේ හිඹිකම රුපියල් 10000කින් අඩු වෙනවද නැද්ද? අඩු වෙනවා. සල්ලි එළියට යනවා. හැබැයි ඒක වියදමක් නෙමෙයි. එතනදි වෙන්නේ හිමිකම අඩුවීමක්. අයිතිකාරයගේ හිමිකම අඩු වෙන එක. බලන්න ඔයාගේ ටියුට් එකේ chart එකක් තියෙනවා. ඒකේ තියෙනවා පුතා අයිතිකරු විසින් සිදු කරන ගැනිලි අයිතිකාරය සල්ලි අරන් සල්ලි ගත්ත මේක වියදමක් නෙමෙයි. වෙන්නේ එයාගේ හිමිකම අඩුවීමක්. එහෙනම් ඔයාගේ ටියුට් එකේ මෙතන ලියන්න පුතා. මෙතන ලියා ගන්න වරණක් දාලා හිමිකම අඩුවේ. එතනද වෙන්නේ ඒක. හිමිකම අඩු වෙන්නේ. පැහැදිලිද? හිමිකම අඩු වෙන්නේ.
ඒක වියදමක් නෙමෙයි. දැන් මේ බැංකුවෙන් ගත්ත ණය නැවත බැංකුවට ගෙවනවා. එතකොට සල්ලි එළියට යනවා. අපි තුන් 5000ක් ගෙවුවා කියලා. 5000 සල්ලි එළියට යනවා. හැබැයි ඒක වියදමක් නෙමෙයි. දැන් අපිට වගකීමක් තියෙනවා 20000ක. බැංකුවෙන් 20000ක් ණයට ගත්තා 5000ක් ගෙව්වා. දැන් වගකීම කීයද? 15000යි. එතනදි වෙන්නේ සල්ලි එළියට ගියාට ඒක වියදමක් නෙමෙයි වගකීම අඩුවීමක්. ව්‍යාපාරේ වගකීම අඩුවීමක්. පැහැදිලිද? හරි. බලන්න එතකොට ඊළඟ බුලට් එක ඊළඟ අයිටම් මේ ඊළඟ පොයින්ට් එක බැංකු ණය ආදී ණය ගෙවීම. පුතා එතන දාගන්න වගකීම අඩුවේ. ටියුට් එකේ දාගන්න එතනදි වෙන්නේ වගකීම අඩු වෙන එක. වගකීම අඩුවේ. රයිට්. පැහැදිලිද? ඊළඟට දැන් අපි කිව්වනේ සල්ලි එළියට යන මාර්ග වියදම් කියලා. සල්ලි එළියට යනවා නම් වියදම. දැන් මම කියන්නේ සල්ලි එළියට යන හැම එකක්ම වියදමක් නෙමෙයි. පැහැදිලිද? සල්ලි එළියට යන මාර්ග අපි කිව්වා වියදම් කියලා. හැබැයි සල්ලි එළියට යන හැම මාර්ගයක්ම වියදමක් නෙමෙයි. පැහැදිලිද? තේරුණාද? right. දැන් එතනදී මේ බලන්නකෝ. මේ අයිතිකාරයා මෙයා දාලා තියෙනවා 50000. අයිතිකාරයා දාලා තියෙනවා 50000. මේ සත්‍ය නොවන අයිතිකාරයා ඒ බැංකුව එයා දාලා තියෙනවා 20000. ඒතර මෙයාගේ 50000ක මුදල් තියෙනවා බැංකුවෙන් ගත්ත 20000ක් තියෙනවා ඔක්කොම 70000ක් තියෙනවා. ඒ 70000න් මෙයාට අයිති 50000ක් මෙයාට අයිති 20000. හරිද? මෙයා 50000ක් දැම්ම මෙයා 20000ක් දැම්ම. මෙයාට 50000ක් අයිති මෙයාට 20000ක් අයිති. ව්‍යාපාරය ඇතුලේ මුදල් තියෙනවා 70000. දැන් අයිතිකාරයට ගෙදර අදිස්සියක් වෙලා බිස්නස් එකෙන් සල්ලි ටිකක් ගන්නවා ආපහු. අපි තුන් 10000ක් ගන්නවා. ගෙදර පොඩි අදිස්සියක් වෙනවා. ඒකට බිස්නස් එකෙන් සල්ලි ටිකක් ගන්නවා. සල්ලි එළියට යනවනේ. හැබැයි වියදමක් නෙමෙයි. එහෙම වුණාම මොකද වෙන්නේ? මේ අයිතිකාරයට තිබුණා කලින් 50000ක හිමිකමක්. දැන් 10000ක් ගත්තනේ. එහෙනම් දැන් 50000ක් අයිතිද? නෑ. දැන් එයාගේ අයිතිය ව්‍යාපාරයට යාට තියෙන අයිතිය අඩු වෙනවා කීයටද? 40000කට. පැහැදිලිද? අයිතිය අඩු වෙනවා 40000කට. ඒතර ආගේ ටියුට් එකේ තියෙනවා අයිතිකරු විසින් සිදු කරන ගැනිලි. රයිට්. එතන දාන්න හිමිකම අඩුවේ. හිමිකම අඩුවේ. පැහැදිලිද? රයිට්. ඊළඟට මේ බැංකුවෙන් ගත්ත සල්ලි 20000ක් බැංකුවට ගෙවිය යුතුයි. දැන් බැංකුවට ගෙවනවා 5000. බැංකුවට ගෙවනවා 5000. ගත්ත ණයෙන් 5000ක් ගෙවනවා. සල්ලි එළියට යනවනේ. හැබැයි වියදමක් නෙමෙයි.
එතකොට වෙතනදි වෙන්නේ මේ වගකීම 20000 කරන් තිබ්බා 5000 ගෙව්වා දැන් වගකීම කීයද 15000යි. පැහැදිලිද? වගකීම 15000යි. තේරුණාද? එතනදි වෙන්නේ බැංකු ණය ආදී ණය ගෙවද්දී වගකීම අඩු වෙනවා. පැහැදිලිද? වගකීම අඩු වෙනවා. තේරුණාද? හරි. එතකොට තව කේස් එකක් තියෙනවා. මෙතන ඉන්නවා ණය හිමියෙක්. ණය හිමියා කියන්නේ කවුද පුතා? ණය හිමියා. මෙයා තමයි ව්‍යාපාරයට ණයට භාණ්ඩ දෙන්නේ. හරිද? බිස්නස් එකට භාණ්ඩ ටික ණයට දෙන්නේ ණය හිමියා. අපි හිතමු දැන් මෙයාගෙන් 5000ක බඩු ගත්තා කියලා. 5000ක බඩු වගේක් ගත්තා. එහෙනම් මෙයාට ගෙවන්න තියෙනවා 5000. මෙයාට ගෙවන්න තියෙනවා 5000. ඒ 5000 ගෙවන තුරු අපිට මොකක්ද? වගකීම. ඒක ගෙවන තුරු අපිට වගකීම. දැන් මෙයා අපෙන් සල්ලි ඉල්ලන් එනවා. අපි යාට දීපු බඩු වලට රුපියල් 2000ක් ගෙවනවා. 5000ක බඩු දුන්නා ඔන්න ඔයාට 2000. ඒතර සල්ලි එළියට යනවනේ. හැබැයි ඒක වියදමක් නෙමෙයි. මෙන්න මේ ණය හිමියා එතකොට මොකද වෙන්නේ? 2000කින් 2000කින් අඩු වෙනවා. එතකොට දැන් ණය හිමියට ගෙවන්න ඕන වගකීම 3000ක් බවට පත් වෙනවා. පැහැදිලිද? හරි. එහෙනම් මෙතන ණය හිමියන්ට ගෙවීම ණය හිමියන්ට ගෙවද්දී සල්ලි එළියට යනවා. හැබැයි වියදමක් නෙමෙයි. එතනදි වෙන්නේ ව්‍යාපාරයේ වගකීම අඩු වෙනවා. වගකීම අඩු වේ. පැහැදිලිද? තේරුණාද? අපි අදට ක්ලාස් එක නතර කරනවා. මොන හරි ගැටලුවක් තිබුණොත් මැසේජ් එකක් දාන්න. හරිද? නම් හැමෝම පරිස්සමින් ඉන්නේ. එහෙම යන්න එපා, ලෙඩ අදා ගන්න එපා. හැමෝම පරිස්සමින් ඉන්න. හරිද? හරි. Audio Jungle.